Anniversary vlog. A perfect beachside celebration. Hi everyone. හැමෝගෙම ජීවිතවල තියෙනවා අමතක කරන්න බැරි මතකයේ රැඳෙන ලස්සන මතකයක්. අද වීඩියෝ එකත් ඒ වගේ ස්පෙෂල් ඩේ එකක් ගැන. මේ තියෙන්නේ අපේ ඇනිවර්සරි එක සෙලිබ්‍රේට් කරන්න ගියපු ලස්සනම බීච් සයිඩ් ලොකේෂන් එකක්. බීච් සයිඩ් එකත් එක්ක තියෙන මේ ලස්සන ලොකේෂන් එක උනේ මහරජා සී ෆුඩ් රෙස්ටෝරන්ට් එක. මේ තියෙන්නේ අපේ තීම් කලර් එකටත් එක්ක ගැලපෙන අපි ඉස්සෙල්ලාම ගත්ත වෝටර්මෙලන් ජූස් එක. ඇත්තටම මේ ජූස් එක හරිම රසට හදලා තිබ්බ හරිම ක්වොලිටි එකට. බීච් සයිඩ් එක සන්සෙට් විව් එකත් එක්ක කැන්ඩල් නයිට් එකක් කියලා කියන්නේ ඒක අමුතුම ෆීලිං එකක්. හැමෝගෙම ජීවිතවල ස්පෙෂල් ඩේස් තියෙනවා. ඉතින් මං හිතනවා කාර්යබහුල වුණත් ඒ ඔයාගේ ස්පෙෂල් ඩේ එක වෙනුවෙන් චූටි වෙලාවක් වෙන් කරන්න පුළුවන් නම් ඒක අපේ ජීවිතේ මතක හිටින ලස්සන දවස් ටිකක් වෙයි කියලා. මහරජා සීෆුඩ් රෙස්ටෝරන්ට් එකේ වයිබ් එකත් එක්ක අපේ ඩේ එක තවත් ස්පෙෂල් වුණා. ඒ වගේම අපිට ලස්සන එක්ස්පීරියන්ස් එකක් එකතු වුණා. ඔයාලගේ ස්පෙෂල් ඩේ එක වෙනුවෙන් මේ වගේ රොමැන්ටික් ප්ලේස් එකට යන්න ප්ලෑන් කරනවා නම් ඩෙෆිනට්ලි try කරන්න ඕන ප්ලේස් එකක් තමයි මේ ප්ලේස් එක. ඉතින් වීඩියෝ එක එන්ජොයි වුණා නම් ලයික් එකක්, කමෙන්ට් එකක් සහ සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඉදිරියට තව ලස්සන ව්ලොග්ස් ටිකක් එක්ක හමු වෙමු.